පුතාලා මම ආදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ සමෝසා හදන විදිය. අපි එහෙනම් හදන්නේ කොහොමද කියලා බලමු. අපි රොටි මිශ්‍රණය හැදීම සඳහා ඒවා සකස් කරගන්න හදන්නේ. පාන් පිටි 500යි, රසපදමට ලුණු, පාන් පිටි ඇනීම සඳහා වතුර. අපි එහෙනම් පාන් පිටි ටික මුලින්ම අනා ගනිමු. ලුණු අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න ඕන. ඊට පස්සේ තෙල් ටිකක් එකතු කරගන්න ඕන. මේ අපි මේ හදාගත්ත පිටිකුලිය විනාඩි 15ක් 20ක් විතර මේ විදියට තියනවා වහලා. පිටි මිශ්‍රණය හදලා මගේ මිනිපිරියේ පැත්තකින් තිබ්බා විනාඩි 15ක් විතර ඒක පිපෙන්න ඕන නිසා. දැන් මේ අපි මේ හදන මිශ්‍රණයට අයිති දේවල් මෙතන තියෙනවා. ඒවා මොනවද කියලා අපි බලමු. රට ලුණු ලොකු ගෙඩියක්, කරපුංචා, සුදු ලුණු ඉඟුරු, අවුමෙලි කරල් 4ක් විතර, කැරට් ගාන කටර රෙහෙකින් බිත්තර ටික ගා ගන්න. බිත්තර දෙකක බිත්තර මේ. අරත් ලොකු ගෙඩියක් තමයි තම්බල මේ විදියට ගා ගන්න. රසපදමට ලුණු, ගම්මිරිස් ඇට ටිකක්, කුඩු ටිකක්, මේ කහ කුඩු ටිකක්, මේ කෑලි මිරිස්, මේ සැහන්දක්. බිත්තරයක බිත්තර සාරු ඕනේ. ඒක නිසා මේ බිත්තර සාරු ගත්තේ බිත්තර එක. අපි එනම් මිශ්‍රණය සාදා ගන්න ආකාරය බලමු. අපි දැන් චාච්චියක් ලිපේ තිබ්බා. ඒකට පොල් තෙල් ටිකක් වක් කරනවා. තලාගත් ඉකුරු සුදු ලුණු තෙම්පරාදු කරනවා. කපාරත් අවුමි මිශ්‍රණයට දැම්මා. කරපුංචා, අතලොන දැම්මම ඉන්නකොට තෙම්පරාදු කරනවා. පදමට ලුණු. කාර් දානවා අපි මිශ්‍රණයට. ගාගත් කල ටිකක් දානවා මිශ්‍රණයට. මේ කැරන් බිස්කුට් එකකට ගොඩා Ini sekolah batu bara. Kondak belum balana, nestane hola dia. Lipani mala, ini gagat bitter tika daanna me hadagat මිශ්‍රණයට. මේ තියෙන්නේ විනාඩි 15කට විතර පස්සේ අපි හදාගත්ත මිශ්‍රණය. දැන් අපි මේ පිටි මිශ්‍රණය මේ විදිහට දිග ගස්සලා පොඩි පොඩි කෑලි කඩා ගන්න.
තෙල්ලට පාන් පිටි ටිකක් දාන්න. මේ දැන් හදාගත්ත පිටි මිශ්‍රණය ඔක්කොම ටික මෙන්න මේ විදියට තුනී කරගන්න. මේ අපි තුනී කරගත්ත ඒවා තමයි මේ තියෙන්නේ. ඉතින් තුනී කරගන්න අමාරු නම් මෙන්න මේ විදියට තුනී කරන්න පාවිච්චි කරගන්න පුළුවන් එකක් අරගෙන මේ විදියට තුනී කරගන්න. තුනී කරගත්ත රොටියට අපි බිත්තර සාරු මේ තුනී කරනවා. දැන් අර හදාගත්ත මේ මිශ්‍රණේ මේ පිටි මිශ්‍රණයට දැම්මා. දැන් අපි මේවා බෙද ගන්නයි සූදානම් වෙන්නේ. අපි මේ හදාගත්ත සමෝසා තමයි මේ විදිහට ඕගොල්ලෝ සමෝසා හදාලා කාලා බලලා එහි ඇති ගුණදොස් මාහට කියන්නේ. කඩෙන් ගේන්නේ නැතුව මේ වගේ දේවල් හදලා ළමයින්ට කන්න දෙන්න. කඩෙන් දැන් ගෙන කන්න ලැහැත්ති වෙන්නේ හොඳ නැහැ මේ වාතාවරණය අනුව. මේ වගේ තවත් රසබර වීඩියෝ එකකින් පසුව හමු වෙමු. දූල පුතාලාට බුදු සරණයි දෙවි පිහිට.